සුබදසක් කරනවා ඔයාලගේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියන්න යන්නේ Photoshop වලින් oil paint එකක් කරගන්න විදිය. කියන්නේ අපි ෆොටෝ එකක් ලස්සනට oil paint එකක් කරගන්න විදිය. මේ ඔයාලට පේනවා මම දෙවෙනි ඉනිමේ නයනතාරා එහෙම නැත්නම් දේව් මීව oil paint එකක් කරලා තියෙන විදිය ලස්සනට. ඉතින් ඒ වගේ මම ඔයාලට පෙන්වන්න ඕන නිසා sample දෙකක් මම හදලා තියෙනවා. ඉතින් මේ ඔක්කොම oil paint කරලා තියෙන්නේ. ඉතින් ඔයාලටත් මේ වගේ ලස්සන oil paint එකක් කරලා ඔයාගේ Facebook file එකට හරි Instagram එකට හරි ඒ වගේ ලස්සන තැන් වලට දාගන්න පුළුවන්. ඒ වගේම පොඩ්ඩක් ඔයාලට දැන් සමහර විට Fiverr එහෙම කරන්න ආයතත් මේ වගේ oil paint කරලා දෙන්නම් මම කියලා ගිග් එකක් දාන්න පුළුවන්. ඉතින් පොඩි ගාණක් හම්බ කරගන්නත් පුළුවන් ඒකෙන්. ඒ වගේම දැන් මම කලින් කිව්වා මගේ වීඩියෝ එක Fiverr එක කරන්න ස්කිල් එකක් තියෙන්නම ඕනේ නැහැ කියලා. ඉතින් ඔයාලට මුකුත්ම ස්කිල් එකක් නැත්නම් ඔයාලට Photoshop එකේ මේ ස්කිල් එක හදා ගන්න පුළුවන්. ඉතින් මේකට යන්න එච්චර වෙලාවක් යන්න මේකට විනාඩි 10ක් 15ක් තමයි යන්න වැඩේට හරියටම ඒක කරොත්. ඉතින් මම දෙවුනිගේ ෆොටෝ එක තෝරගන්නවා මෙතනින්. තෝරගත්තට පස්සේ ඔයාලට පේනවා බෑග්ග්‍රවුන්ඩ් එක ලේයර් එක අපිට මෙතන තියෙනවා. ඒ වගේම මේක ලොක් කරලා තියෙන්නේ. අපි ඉස්සල්ලාම ඒක Ctrl+J එක ඔබලා ඒක ඩුප්ලිකේට් කරගන්න ඕනේ. එහෙම නැත්නම් මේ හරිය නෑ හරි. ඒක ඩුප්ලිකේට් කරගෙන ඔයාට යන්න ඕනේ මෙතන තියෙනවා quick selection tool කියලා. ඔයාට W එක ඔබලා shortcut key එක ඔබලා ඒක ගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන තියෙනවා දේවල් දෙකක් magic wand tool එක quick selection tool එක. ඉතින් quick selection tool එක තමයි යොදා ගන්න ඕනේ. ඉතින් මම මේ පල්ලෙහා ඉඳන් පටන් ගන්නවා. මොකද පල්ලෙහා එච්චර details නැති නිසා ඉක්මනට කපා ගන්න පුළුවන් මේ ටික select කරගන්න. ඒවම select කරගත්තාම දැන් මේ මූණ පොඩ්ඩක් details වැඩි නිසා අපි පොඩ්ඩක් ඒක zoom කරලා කරගන්න ඕනේ වැඩි. නැත්නම් details වැඩි නිසා සමාන මේක plus එක දාලා තමයි කරන්න ඕනේ. details වැඩි නිසා සමහර කෑලි වැඩියෙන් සහ අඩුවෙන් වෙනවා. ඒ නිසා පරිස්සමට ඒක කරගන්න ඕනේ. ඉතින් දැන් ඔයාලට පේනවා මෙතන මේ වැඩියෙන් පොඩ්ඩක් ඇවිල්ලා තියෙනවා මේ හරියේ. ඒ හරිය අඩු කරන්න මෙතන quick selection tool එක minus එක තියෙනවා. minus එක ඔබලා පොඩ්ඩක් මෙහෙම ඒ කැලල අඩු කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පුළුවන් plus එක ඔබලා මෙතන මේ තියෙන එක පොඩ්ඩක් මෙහෙම වැඩි කරන්න. ඒ වගේම space bar එක ඔබාගෙන අපිට පොඩ්ඩක් මෙහෙම drag කරන්න පුළුවන්. මේක ලේසි. ඒ නිසා අපිට drag කර කර ඒ වගේ අඩු වැඩි කරලා ගන්න පුළුවන්. ඉතින් මේක මේ pen tool එකෙන් කරන්න පුළුවන්. pen tool එකට වඩා මේක ගොඩක් ලේසි. ඒ නිසා තමයි මම මේකෙන් කරන්නේ. මම කරන්න පුළුවන්. ඉතින් මේ වැඩි කරන්න යන්නේ මම. හරි. දැන් ඔබ තමයි දැන් ඔබ තෝරගත්තනේ. දැන් හරියටම අපේ කැපිලා තියෙන මේ ඇතුළේ එහෙම ලස්සනට කැපිලා තියෙන්නේ. ඉතින් අපිට මෙතන ගිහිල්ලා මෙතන තියෙනවා මේක add layer mask කියලා. ඉතින් ඒක ඔබන්න ඕනේ. ඒක ගුවට පස්සේ මෙතන ඔයාලට පේනවා වෙනම layer එක mask එකක් ඇවිල්ලා දෙන එහෙම කරලා background එක අයින් කරාම මේ වගේ වටේ කැපිලා ඔටෝම අයින් වෙලා තියෙනවා. ඉතින් ඕක අයින් වෙලා තියෙනකොට අපිට මෙතන layer එක right click කරලා select and mask කරන්න ඕනේ. ඊට පස්සේ අපි මෙතන මම දැන්ටම black එක දාගෙන තියෙන්නේ. ඔයාලට ඕන නම් white කරන්න පුළුවන්. මම ඉතින් black එකම තියනවා. on white තියලා radius එක සාමාන්‍යයෙන් pixel 3කට 4කට වගේ වැඩි කරගන්න ඕනේ. ඒ වගේම smooth එකත් 30ක් 36ක් වගේ තිබ්බනම් ඇති. ඒ වගේම contrast එකත් වැඩි කරගන්න ඕනේ. ඊට පස්සේ ඕකේ කරාම ලස්සනට තියෙනවා. ඊට පස්සේ කරන්න ඕනේ background එක ගිහිල්ලා මෙතනින් මේ සෙට් එක තෝරලා ඒකේ solid color එකට ගිහිල්ලා ඒක සුදු කරගන්න ඕනේ. එතකොට white background එක සුදු වෙනවා. එහෙම කරගත්තට පස්සේ මේ දෙකම ඊට පස්සේ කියන්න ඕනේ pen tool එකේ තියෙන වැඩ. pen tool එක සාමාන්‍යයෙන් ඔයා මෙතන pen tool එක ඉබුව ගමන් මෙතන තියෙන්නේ path. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් මෙහෙම
පාත් එකක් විදිහට තමයි ඒක හැදෙන්නේ. ඒකේ කිසිම දෙයක් නැති නිසා ඔයා මෙතන පෙන් ටූල් එක තෝරගත්තාම මෙතන උඩ තියෙනවා ෂේප් කියලා එකක්. ඉතින් ඒ ෂේප් එකට ස්ට්‍රෝක් එක අයින් කරගෙන ඉන්න ඕනේ. මේ තියෙන ස්ට්‍රෝක් එක අයින් කරලා එතකොට ඔයාට පුළුවන් මේ කලර් එකක් දාගන්න. ඉතින් මම දාන් ඉන්නේ F4:29 කියන්නේ කහ පාට එක. මොකද කහ පාට එක ඕනම ෆොටෝ එක බෑග්ග්‍රවුන්ඩ් එකට ලස්සනට යනවා. ඉතින් මාට තියෙන සල්ලව මෙහෙම සමා වෙන්න. සල්ලව මෙහෙම ඇඳලා ඒකත් හරිය ගියේ නැහැ. සල්ලව මෙහෙම ලස්සනට නිකන් වේව්ස් වගේ ඔයාට කැමති විදිහට මේක ඇඳ ගන්න පුළුවන්. එතකොට ඔයාලට පේනවා දැන් මෙතන මේ වෙනම මේ කහ පාටින් යනවා. ඉතින් ඔයාට එහෙම ලස්සනට කරගන්න පුළුවන්. ඉතින් ඒක ෆුල් මේකට යවන්න. මේක දාන්න ඕනේ. ඉතින් මම මේ පෙන් ටූල් එකෙන් තව ඕන තරම් වැඩ දිනනවා කරන්න. කන්ට්‍රෝල් එක බලලා මේක මෙහෙම අඩු වැඩි කරන්න පුළුවන්. ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. ඕල්ට් එක ඔබලා මේක බ්‍රේක් කරලා මෙහෙම උස්සන්න පාත් කරන්න පුළුවන්. කන්ට්‍රෝල් එකෙන් ෂෝට් එහෙම ගොඩක් දේවල් තියෙනවා කරන්න. ඒක ගැන මම ඉස්සරහට කරන්න කියලා දෙන්නම්. ඊට පස්සේ අපි මේ shift එක ඔබාගෙන මේ තුනම එකතු කරගෙන ඒක right click කරලා මෙතන තියෙනවා convert to smart object කියලා. ඒක කරාට පස්සේ ඒ තුනම එකට එකතු වෙලා මේක ලස්සනට මේ විදිහට තියෙනවා. ඉතින් background එක කොහොම තියෙනකොට control J එක ඔබලා මේක දෙපාරක් duplicate කරගන්න ඕනේ. duplicate කරගත්තට පස්සේ මෙතන තියෙන ඒවා දෙක hide කරලා මේ layer එක තෝරලා මෙතන උඩ තියෙනවා filter කියලා එකක්. ඒ filter එකට ගිහිල්ලා filter gallery එක තෝරන්න ඕනේ. filter gallery එක තෝරගත්තට පස්සේ අපිට default මෙතන සාමාන්‍යයෙන් තියෙනවා මෙහෙම තමයි තියෙන්නේ. ඒකේ artistic එකේ post edges කියන එක තෝරගන්න ඕනේ. ඒකේ edge thickness එක 0යි, edge intensity එක 0යි. මේ අන්තිම එකට දෙකක් දාන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ හම් වෙනවා. ඒක ඕකේ කරන්න. එතන මෙතන filter එකට ගිහිල්ලා sharpen එකට ගිහිල්ලා මෙතන unsharp mask එක ඔබන්න ඕනේ. ඊට පස්සේ ඒකේ amount එක 90ක් දීලා මෙතන threshold එක 10ක් දෙන්න pixel. ඊට පස්සේ level එක 10ක් දුන්නාට පස්සේ okay කරන්න. okay කරලාට පස්සේ මෙතන ඔයාලට පේනවා මෙතන layers වල filter gallery unsharp mask එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ආයෙත් ඒ layer එකම click කරලා filter එකට ගිහිල්ලා මෙතන සමහර පරණ Photoshop වල මේ හරිය තියෙන oil painting කියලා. ඒ වුණාට අලුත් ඒ වගේ තියෙන්නේ මේ stylish කියන එක ඇතුලේ. stylish එකේ oil paint එකට යන්න ඕනේ. stylish එකේ oil paint එකට ගියාම මේකට 4ක් clear මේ clean එකට 3ක් scale එක 0.1ක් අනිත් ඒවා ඔක්කොම බිඳුව කරලා okay කරන්න ඕනේ. ඊට පස්සේ ලස්සනට මේ වගේ එනවා. ඊට පස්සේ ආයෙත් ඒ layer එකම click කරලා මෙතන sharpen එක මම කලින් කිව්වා වගේම unsharp mask එකට යන්න. හැබැයි මේ පාර mount එක 160ක් දීලා threshold එක levels 5ක් දෙන්න ඕනේ. දීලා okay කරන්න ඕනේ. ඒක okay කරාට පස්සේ මෙතන set එකම තියෙනවා. ඉතින් ඒක අපිට මේ arrow එකෙන් ඒක නවත්ත ගන්න පුළුවන්. ඉතින් අපි ඒකට සරලව effects කියලා දාගන්න පුළුවන්. ඊට පස්සේ effect එක නවත්තලා ඉවරනට පස්සේ මෙතන මම ගිහිල්ලා මේක දාගන්නවා outline කියලා. ඉතින් outline කියලා දාගත්තයි කියලා අර මම කියලා දෙන්නම් ඉස්සරහට. ඉතින් මේ තියෙන දැන් අපි හදාගත්ත layer 1 එක effect එක. දැන් අපි outline එක unhide කරලා යනවා filter එකට. filter එකට ගිහිල්ලා filter gallery එකට ගිහිල්ලා කලින් වගේම artistic එක ඇතුලේ post edges එකට යනවා. හැබැයි මේ පාර edge thickness එක 0වත් intensity එක 3ත් මේක 6ක් විදියටත් දෙනවා. ඊට පස්සේ okay කරනවා. okay කරාට පස්සේ මේ වගේ එනවා. ඊට පස්සේ ආයෙත් අපි filter එකට ගිහිල්ලා oil painting එකට යනවා. oil paint එකට ගිහිල්ලා කලින් දීලා තිබ්බ විදිහටම ඒ ටික දීලා okay කරනවා. ඊට පස්සේ මෙතන තියෙනවා normal කියලා එකක්. ඒක අපි overlay කරනවා. overlay කරාට පස්සේ අරගේ උඩට වැටෙනවා. ඊට පස්සේ අපි මෙතන opacity කියලා කියන්නේ විනිවිදභාවය. විනිවිදභාවය 125ක් කරනවා. එතකොට ඔයාලට පේනවා ලස්සනට මෙතන කලින් එකටම සෙට් වෙලා තියෙනවා. ඉතින් එතන පොඩි details ටිකක් අපිට ලස්සනට අවිල්ලා තියෙනවා. ඒකෙන් අපේ oil paint එක ගොඩක් ලස්සන කරන outlines එහෙම වැඩි කරලා. ඉතින් මම මෙතන තියෙන layer 1 copy එක unhide කරලා ඒකට අපි දානවා high pass කියලා. high pass කියලා දාලා ඒක මෙතන ගිහිල්ලා මෙතන filter එකේ ගිහිල්ලා අද එකේ තියෙනවා high pass කියලා එකක්. ඒක මෙතන වාගේ සාමාන්‍යයෙන් 9ට විතර තියෙන්නේ නැති. ඒක වා දෙකට දාගන්න ඕනේ. දෙකට දාගෙන okay කරන්න ඕනේ. ඒකට මේ විදිහට පෙන්නනවා.
ඊට පස්සේ ඒක අපි මෙතන ගිහිල්ලා ඕවල් එක ඔබන්න ඕනේ. එතකොට ඒ ඕවල් එක ලස්සනට එනවා. එතකොට ඔයාලට සාමාන්‍යයෙන් පේනවා මෙතන මෙහෙම තියෙනවා. ඉතින් මෙතන අවුට්ලයින් එක මට කියන්න බැරුණා. ඒක ගිහිල්ලා මෙතන ඒක පස්සේ කරන්නේ. ඉතින් මෙතන හයි පාස් එක දැම්මට පස්සේ ඔයාලට පේනවා පුංචි දශම ගානක ඩීටේල්ස් ටිකක් ඇවිල්ලා තියෙනවා. ඒක ඔයාලට ඒක හදනකොට තේරෙනවා. ඒක හයි පාස් එකෙන් ගන්න ඕනේ. ඉතින් අපි තව මේකට වැඩ කැලේ ටිකක් ඇඩ් කරගන්න මෙතන ගිහිල්ලා ලෙවල්ස් වලට යන්න ඕනේ. ලෙවල්ස් වලට ගිහිල්ලා අපි සාමාන්‍යයෙන් මූණට ලං කරලා බලමු. ගිහිල්ලා ලෙවල්ස් අපිට පුළුවන් විදියට ලස්සන්ට ඔයිල් පේන්ට් එක ඔයාට කැමති විදිහකට ඒක වැඩි කරගන්න. ඊට පස්සේ ආයෙ ගිහිල්ලා වයිබ්‍රන්ස් එකෙන් වයිබ්‍රන්ස් එක සාමාන්‍ය විදිහට ලාවට වැඩි කරගෙන මේකත් සාමාන්‍ය විදිහට වැඩි කරගන්න ඔයාට කැමති විදිහට. ඉතින් එතන ගිහිල්ලා මෙතන කලර් ලුක්අප් කියලා එකක් තියෙනවා. කලර් ලුක්අප් එකේ මෙතන 3D LUT ෆයිල් එකට යටින් තියෙනවා treestrip.look කියලා. ඒක ඔබලා තියන්න ඕනේ. එතකොට ඔයාලට පේනවා නිකන් ලස්සනට නිකන් අමුතු විදිහට මේවා වෙලා තියෙනවා. ඉතින් ඒක මෙතන ගිහිල්ලා ඔයාලට ඕන නම් මේ විදිහටම තියන්න පුළුවන්. නැත්නම් මෙතන ගිහිල්ලා 150ක් දෙන්න පුළුවන්. එතකොට ඔයාලට පේනවා මේක ලස්සනට දැන් අපි ගත්ත ෆොටෝ එකත් එක්ක ඔයිල් පේන්ට් එක ලස්සනට තියෙනවා. ඉතින් ඔයාලට මේ වගේ විනාඩි 2-3කදී ඉක්මනට මේක ඔයාගේ අතට පුරුදුනාම ඉක්මනට කරගෙන යන්න පුළුවන්. ඉතින් මෙතන ඔක්කොම ටික අපි ලේයර්ස් shift එක ඔබාගෙන සහ control එක හරි shift එක හරි ඔබාගෙන කරලා ඇදගෙන ඇවිල්ලා මෙතන folder එකට දැම්මාම ඒක group එකක් වෙනවා. ඒකට අපිට බලා ගන්න පුළුවන් ලේසියෙන්ම අපි හදපු ෆොටෝ එකයි ඒකේ තියෙන වෙනස. මේ තියෙන්නේ original ෆොටෝ එක. මේ තියෙන අපේ oil paint එක. මම zoom කරලා පෙන්නන්නම් ඒක. දැන් සාමාන්‍යයෙන් මම zoom කරාට පස්සේ මෙතන ඔයාලට පේනවා දැන් අපි හදපු oil paint එක කොච්චර ලස්සනට ඇවිල්ලා තියෙනවද කියලා. ඉතින් ඔයාලට මේක හොඳ ආදායම් මාර්ගයක් කරගන්නත් පුළුවන් 5AK වගේ දාලා. ඉතින් මේ බෑග්ග්‍රවුන්ඩ් එකට මම වගේ මෙතන මේ කහ පාට එක දානවා වගේ ඔයාලටත් ලස්සන මොකක් හරි ඔක විතරක් නෙමෙයි තව දාන්න පුළුවන්. ඉතින් ওই විදිහට වැඩේ කරගෙන යන්න පුළුවන්. ඉතින් ඒ වගේ කරපු ඒවා තමයි මේ තියෙන්නේ සාමාන්‍යයෙන් පෙන්වන්න. ඉතින් ඔයාලට පේනවා මේ ලස්සනට මේවා ඇවිල්ලා තියෙනවා නිකන් color yourself කාටුන් වගේ මේ අත්තේම ලස්සනට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඕක තමයි අද මම ඔයාලට කියලා දෙන්න ආවේ Photoshop tutorial එකෙන්. ඉතින් මේ වගේ තවත් අලුත් දේවල් මම ඉස්සරහට කියලා දෙන්නම් බලාපොරොත්තු වෙනවා. ඉතින් අද මේක විතරයි මම කියලා දෙන්නේ. ඉතින් මම ඉස්සරහට pen tool එකෙන් දාන වැඩ කැලි ගැන කියලා දෙනවා. pen tool එකේ ගොඩක් තියෙනවා මේ කාටුන් කරන්න කාටුන් අඳින්න. ඉතින් pen tool එක හොඳට මාස්ටර් කරගන්න ඕනේ තමන්ගේ අතට. pen tool එකේ එක වැඩ කැලි ගොඩක් තියෙනවා. pen tool එක අතට හුරු කරගත්තොත් මාරම වැඩ කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයාලා දැකලා තියෙනවා කාටුන් ෆොටෝස් ඇත්ත ෆොටෝ එක වගේම ෆොටෝ එකක් කාටුන් විදියට හදලා තියෙනවා. අන් ඒ වගේ වැඩ කැලේ ගොඩක් දාන්න පුළුවන්. ඒ වගේම මම ඉස්සරහට 3D හදන විදිය 3D කරන දේවල්, එතකොට වෙක්ටර් ඩිසයින් කරන දේවල්, ඒවා හැම දේ ගැන ඉස්සරහට මම කියලා දෙන්න බලාපොරොත්තු වෙනවා ටියුටෝරියල්ස් විදියට ගෙනල්ලා. ඉතින් මගේ වීඩියෝ එක ලයික් කරලා යන්න. මගේ අනිත් වීඩියෝස් බලන්න, මගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. මගේ channel එක subscribe කරලා යන්න. මේ idea LK